අයිබෝන් කොහොමද යාළුවනේ? අදත් මං අර ඒ ශීෂාපරාදා කන්ටිනියු කරපු ඒවෑන් එකේ අර පැටර්න් මැචින් අපි කළානේ. ඒක කොහොමද කරන්න කියලා බලමු. අද අපි මම පෙන්නන්නම් මේ මෙහෙම එකක්. when කියලා කීවර්ඩ් එකක් තියෙනවා. මේ context එකක්. context keyword කියලා කියන්නේ ඒකට. ඒ කියන්නේ අපි ඒක ගොඩක් ඔය කන්ඩිෂන් එකක් චෙක් කරනකොට තව අතුරු ඵලයක් චෙක් කරන්න මේක යූස් කරනවා. අපි ඒක යූස් කරනවා. අපි ඒකට කියනවා මෙන්න මෙහෙම කතාවක් කියනවා ඒකට. අපිට කියනවා ඒකට when ගාඩ් වෙන් ගාඩ් එකක් යුස් කරනවා. ඒ කියන්නේ අපි අමුතුවෙන් තව එකක් චෙක් කරනවා. ඒක චෙක් කරන්නේ කොහොමද කියලා අපි බලමු. අපි මම මෙහෙම එකක් කරන්නම්කෝ. දැන් හරි. අපි බලමු දැන් මේ වෙන් ගාඩ් එක යුස් කරන්න හැටි. මම මුලින්ම මේකේ පොඩි රෙකෝඩ් එකක් එහෙම නැත්නම් ක්ලාස් එකක් හදා ගන්නම්. මෙහෙම ක්ලාස් එකක්. අපි තුමු රෙකෝඩ් මේ C# වල තියෙන එකක්. ඔය ක්ලාස් වගේම එකක් තමයි රෙකෝඩ් කියන්නේ. අපි ඒකට දාමු අපි රෙකෝඩ් කියලා දාලා අපි ඒකට කියමු මෙහෙම එකක් කියලා. අපි තුමු person කියලා. අපි තුමු එයාට තියෙනවා string first name එකක් තියෙනවා. ඊට පස්සේ string last name එකක් තියෙනවා. ඊට පස්සේ එයාට age එකක් තියෙනවා. දාමු int age එකක් තියෙනවා. මේ ටික තියෙනවා කියන්නේ මේ විස්තර ටික එයාට තියෙනවා. first name තියෙනවා, last name තියෙනවා, ඊට පස්සේ age එකක් තියෙනවා. හරි මේක තමයි මගේ රෙකෝඩ් එක. එහෙම නැත්නම් අපි මේකට ක්ලාස් එකක් යූස් කරන්නත් පුළුවන්. මේ මම ලේසියෙන්ද මේක රෙකෝඩ් එක යූස් කරනවා. හරි අපිට මේකට data ටිකක් දාමු මෙන්න මෙහෙම. මම මෙතන කියලා කියනවා people කියලා list එකක් ගන්නවා. new list මෙන්න මේ person කෙනෙක් කෙනාව ගන්නවා. හරි. මේ තියෙන මෙන්න මේ රෙකෝඩ් එක. දැන් අපිට person කියලා list එකක් තියෙනවා. මේගොල්ලන්ට මේ list එකට මම add කරන්න යන්නේ. කොහොමද මේක add කරන්නේ? අපි සාමාන්‍යයෙන් අපි යූස් කරනකොට අපි හිතමු මේක මෙහෙම දාලා ඉවරලා මෙහෙම එකක් දාලා මෙතනින් අපි add කරන්න එතකොට new record එකක් add කරනකොට මෙතන person කියලා ගිහලා මේ වරහණක් කරලා අර විදිහට දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් අනිත් විදිහ පුළුවන්. මේකත් හොඳයි. එතන ගිහලා මේ first name අපි හිතමු මේකට අපි නමක් දාමු John. ඊට පස්සේ last name Do. වයසක් අපි දාමු 44. ඊළඟ එක කෙනා new අපි තව එකක් දාමු. අපි හිතමු මෙහෙම එකක්. සමන් කුමාර කියලා දාමු. කුමාර. එයාට වයස 20යි. දාමු new. දාමු තව එකක්. මෙහෙමත් ලියන්න පුළුවන්. නැත්නම් මෙහෙමත් ලියන්න පුළුවන්. දාමු ජේන්. ඩෝ. එයාට වයස අපි තුමු 15යි. තව එකක් දාමු new. කෙනොලි. දෙසා වේදම යට වයස 16. නිකන් මේ data ටිකක් අපි දාගත්තා. හරි. දැන් මම මේගොල්ලන්ව චෙක් කරන්න හදන්නේ මෙහෙම එකක්. අපි තුමු මේකේ අපි චෙක් කරන්න හදනවා කියමු. මෙහෙම වැඩක් කියලා හිතන්න. මේකේ වයස අවුරුදු ඒ කියන්නේ මේ 18ට අඩු අය හොයන්න යනවා. ඒ මේකක් තමයි අපි කරන්නේ. ඒතකොට 18ට අඩු අය යනවා මම මේකට මෙහෙම එකක් ලියනවා. අපි තුමු මම මෙයාට කියන්න string එකක් දාමු check person කියලා. දාලා මේකේ අර person එක තමයි data එකක් විදියට ගන්න. මම කියන p එල person. නැත්තම් person කියලාම ලියමු. හරි ඔන්න ලියුවා. දැන් මෙයාගෙන් තමයි චෙක් කරගන්නේ. මම මේක රිටර්න් කරනවා. රිටර්න් කරන්නේ අර විදියට ටෙස්ට් එකක් දානවා. අපි කොහොමද ටෙස්ට් කරන්නේ? රිටර්න් මෙන්න මේ person. හරි. මෙන්න මේ person රිටර්න් කරනවා. අපි ආයෙ දෙනවා ඊළඟට switch clause එක ලියනවා. switch expression එක කියලා මෙතන ලිව්වා. ඔන්න චෙක් කරන්න යන්නේ. අර කලින් එක වගේම තමයි. මේ person මේකෙන් ගන්නවා. දැන් මේ switch එකෙන් ටෙස්ට් කරනවා. කොහොමද ටෙස්ට් කරන්නේ? අපිට ඕන නම් මෙන්න මේ එක එක විදිහට ටෙස්ට් කරන්න. දැන් මෙතන මේකේ බලන්න මේ age last name මේවා කෙලින්ම එනවා. මොකද අර person class එක ඕන එකක් චෙක් කරන්න පුළුවන්. ඕන නම් මෙතනට කියලා කියන්න පුළුවන් last name. අපිට ඇත්තටම age එකනේ චෙක් කරන්න. මම කියනවා age එක. චෙක් කරන්න යන්නේ. age එක චෙක් කරනකොට මම ඊට පස්සේ කියනවා මෙහෙම. age එක දාගන්නවා variable එකකට. දාලා මම කියනවා age. දැන් අන්න when අර age එක විශාලයි නැත්නම් කුඩායි 18 නම් නැත්නම් 18 කිමු 18 අඩුවයි කියලා දාලා ඉවරලා ඊට පස්සේ අර කලින්ම ෆැක්ටර් එකේ දැම්ම මම කියනවා minor person minor එක්කෙනෙක් කියලා මෙන්න මෙතනත් අපි මේක දාමු එහෙම සෙමිකෝලන් එක. දැන් තේරුණාද මේක වැඩ කරන විදිය? ඒ කියන්නේ අපි මෙතනින් කොහොමද ගත්තේ? රිටර්න් කරනවා මේන person එක ගන්නවා ස්විච් එකෙන් දැන් ගන්න ප්‍රොපර්ටි එකක් චෙක් කරලා ඒක දා ගන්නවා variable එකට.
ඒක තමයි මේ වෙන් එකෙන් චෙක් කරන්නේ. මේකට කියනවා වෙන් ගාඩ් එකක් දාගෙන. ඒ කියන්නේ මීට අමතරව අපි තව එකක් මෙතන චෙක් කරනවා. මේ ඒජ් එක දැන් කුඩ දාන්න ගන්න -% කියලා ගන්නවා. නැත්තම් else නම් මොකද වෙන්නේ? else කියන්නේ අනිවාර්යෙන් ඒ කියන්නේ එහෙම කෙනෙක් නෙමෙයි. මේ කියන්නේ adult. එතන අපි කමා එකක් දාමු. adult ඔන්න. මේක චෙක් කරනවා. ඔන්න මෙහෙම තමයි කරන්නේ. දැන් අපි මෙතන age එක වෙම චෙක් කරා. ඔන්න දැන් check person කියලා ගියා. ඒක හරි. දැන් අපි ඊළඟට මේ loop එකක් ලියමු. for each p in people ඊටසේ variable එකක් ගන්නවා. මොකද මෙතන string එකක් return කරන්න හින්දා මම කියනවා අපිට මෙහෙම ගමු. console.writeLine කියලා දැම්ම. ඊට පස්සේ මොකද කරන්නේ? අර check person කියන එක ගන්නවා. check person කියලා අර p එක්කෙනා දානවා මේක ඇතුළට. එච්චරයි. ඔන්න කෝඩ් එක අපි ඔන්න මේ කෝඩ් එක විතරලා අපි බලා ගන්න ඕන. මම මෙතන console.readline එකක් දාමු. එතකොට මෙයා බලාගෙන ඉන්න නැත්නම් සමහරවිට මේක exit වෙනවා. මම මේ අලුතෙන් Visual Studio version එක අප්ඩේට් කරාට කලින් වගේ හිටින්නේ නැහැ. මේ exit වෙන එකෙන් තමයි මේ read line එක මෙතනට දාන්නේ. එතකොට මෙන්න කෝඩ් එක. අපි මේක run කරලා බලමු. run කරාම ඔන්න adult -% කියන මේ adult එක්කෙනෙක් ඉන්නවා 44යි. ඊට පස්සේ මේ ඉන්නේ adult දෙන්නෙක් ඉන්නවා. මෙතන 24යි 20යි 15යි 16යි දෙන්නෙක් ඉන්නවා. ඒ දෙන්නට මයිනර් කියලා වැටුණා. මේ තියෙන මෙන්න චෙක් කරන දේ. මේකට අපි කියනවා මොකක් කියලාද? වෙන් ගාඩ් එකක්. ඒ කියන්නේ මේ අමුතුවෙන් තව මෙතන චෙක් කරන එකට අමතරව තව එකක් චෙක් කරනවා. මේ චෙක් කරන ඒජ් එක බලන්න කියනවා. ඒ ඒජ් එකෙන් 18ට අඩුද කියලා බලන්න කියනවා. අපි මේකම යූස් කරන්න පුළුවන්. සමහරවිට අපිට මම තව එකක් පෙන්නනවා. තව එක්සැම්පල් එකක් නිකන් අපි හිතමු ප්‍රොඩක්ට් එකක ඩිස්කවුන්ට් එකක් හොයන්න. ප්‍රොඩක්ට් ලිස්ට් එකක් තියෙනවා. අයිටම්ස් 20ට වැඩි අරන් තියෙනවනම් ඩිස්කවුන්ට් එකක් දෙන්න. ඒ වගේ එකක් අපි බලමු. ඉස්සරහට. දැනට අපි මේක බලමු. මේ ඇවිල්ලා වෙන් ගාඩ් එක යූස් කරන විදිහ. මේකට කියනවා ගාඩ් එකක් කියලා. මේ වෙන් කියන ක්ලෝස් එක යූස් කරනවා. මේක ගොඩක් වෙලාවට අපි යූස් කරන්නේ එක්ක ස්විච් ස්ටේට්මන්ට් වල යූස් කරනවා. එහෙම නැත්නම් මේ ස්විච් එක්ස්ප්‍රෙෂන් එකේ යූස් කරනවා. අපි ඊළඟ පාඩමේ තව වීඩියෝ එකක් බලමු.